දෙන්නම් කිව්වා වගේ ගීත ජෝති. අසනීපෙට ගේනවා මං බේතක් දෝති. ගෙදරන් යන්න දෙන්න මං ටකරන් කටින් අවරන් යන්නේ දෙබරා වගේ වදම් මගේ දඹරම් වාගේ වත්. නොබදු බස්තා දිෂ්ඨානෙන් දුර දැක්කා මං උකුස්සාවෙන් පාරිස්සමෙන් ආරස්සාවෙන් උඩ ආවේ මං සෝ උත්සාහෙන් දිව කැප කිනිසාවෙන් දුන්නු වදන් අරිෂ්ඨාවෙන් මහතු පරිශ්‍රමෙන් දෙයො නෑ මේ මිනිස්ශ්‍රමෙන් හිතේ හයිය බැටිස්ටාවෙන් බඩු වැස්සේ පාකිස්තානෙන් කළ හොඳ නෑ රිවර්සාවේ ඒකයි නීතිය ව්‍යවස්ථාවෙන් වල්ලට්ටේනේ යුදෙව්වෝ බැට්ට කයිද පලස්තීනෙන් අවසානයේ යුවසාවි ප්‍රයෝජන ගන්න අවස්ථාවෙන් මාව බය කරන්න බෑ වන්ටි පෙන්න කෝ ගෑන් නෑ අපේ උන් ඉන්ඩිපෙන්ඩන්ට්. උඹලා වැඩ කරපන් මං බෝලින් රුංගාලා වගේ ලැම්බෝගිනි මොහර වගේ රම්බෝ පිහි ගෑවුනොත් බුදු අම්බෝ කියයි. හොරෙන් ගන්නේ නෑ ඔයාලා ගත්තේ දෙන්නත් තැන් හැබැයි ගාලා ගත්තේ මාර කස්සෙන් ආවේ මාර වැස්සේ මාර ප්‍රශ්නේ ඉන්නේ උන්ට කාම රසේ. උ රැපර් චීනේ නම් මං මාවෝ සේතු කට්ටින් වදන් ගැලු හේතු ගැලපෙන සංගීතේ කනේරු තාමත් අහනු නන්නු මේරු. පොළගේ මල වද්දේ බලපන් මූ කලවන් කලවැද්දේ ආපු එකෙක් මං පළමැද්දේ මල පන්නන්නයි මං සරමැන්දේ. ඈත පිට ගම්මානෙක මිනිහෙක් හිටියා. මල් ෆීලිං එකේ.